Welcome back to my channel. ඔගලන් හැමෝම අතරින් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔය අවුරුදු 16 වැඩි පුද්ගලයෙක් නම් සහ ඔය අවුරුදු 16 වඩා අඩු පුද්ගලයෙක් නම් ඔයගලන්ට කොහොමද passport වලට apply කරන්න කියලා. ඉතින් මම ඒකේ කාඩ් එකත් උඩින් දාන්නම්. දැන් මම ඒ වීඩියෝ එක කරායින් පස්සේ ඒකට comments ආවා සහ මට private messages ඇවිල්ලා තිබ්බා. ඒගොල්ලන්ගේ passport එක නැති වෙලා ඒගොල්ලන් මොනවද මේකට කරන්න ඕනි කියලා. ඉතින් මම හිතුවා ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරලා ඕගලන්ව දැනුවත් කරන්න මොන විදියකටද මොන ප්‍රොසීජර් එක යන්නේ කියලා. ඔයාගේ પાස්පෝර්ට් එක නැති වෙලා හරි නැත්නම් හොරකම් කරලා හරි නම්. ඉතින් තව පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ પાස්පෝර්ට් එක නැති වෙලා කියලා ඕගොල්ලන් නිකන් ඉන්න බෑ. ඕගොල්ලන් අදාළ authorities දැනුවත් කරන්න ඕනේ. ඔයාගේ પાස්පෝර්ට් එක නැති වෙලා හරි හොරකම් කරලා නම් ඒ විදිහට. මොකද ඔයා එහෙම දැනුවත් කරන්නේ නැතුව ඔයා ඒක හංගගෙන හිටියොත් ඒක ලොකු වරදක්. ඒ හින්දා ඔයා නොදැනුවත්ව ටික කාලයක් ඉන්නවා නම් ඉතින් ඒක සාධාරණව දන්නේ නැහැනේ. හැබැයි ඔයා දැනුවත්ව ඔයා හංගගෙන ඉන්නවා නම් එහෙම කරන්න එපා. මොකද ඒක illegal. ඒ නිසා ඔයාගේ වගකීම තමයි ඔයාගේ නැති වෙච්ච දේ, නැති වෙච්ච પાස්පෝර්ට් එක පිළිබඳව authorities දැනුවත් කිරීම. ඉතින් එහෙනම් අපි දැන් වීඩියෝ එකට කියලා බලමු ඔයාගේ stolen passport එක නැත්නම් ඔයාගේ lost passport එකට ඔයා මොකද කරන්න ඕනි කියලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේදී මම දෙපැත්තම කතා කරන. ඒ කියන්නේ ලංකාවේ ඉද්දී ඔයාගේ passport එක නැති වෙලා නම් ඒ විදිය සහ ඔයා පිට රටකට ගිහිල්ලා ඉද්දී ඔයාගේ passport එක නැති වෙලා නම් ඒ විදිය. ඉතින් විදි දෙක ගැනම කතා කරනවා. වීඩියෝ එකත් එක දිගටම බලන් ඉන්න. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මොන විදිහටද මේ ප්‍රොසීජර් එක යන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයගලන් මගේ channel එකට කැමති නම් මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඔයගලන් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all option එක select කරගන්න. එතකොට මම දාන videos එසැනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මුලින්ම මම කතා කරන්නේ ඔයා ලංකාවේ ඉන්න කෙනෙක් නම් ඔයාගේ passport එක නැති වුණොත් ඔයා මොන විදියටද ඒක අදාළ authorities දැනුවත් කරලා ඔයා අලුත් passport එකක් ගන්න කියලා. ඔයා කරන්න ඕනේ මුල්ම දේ තමයි ඔයාගේ මේ නැති වෙච්ච passport එක ගැන immigration department එක දැනුවත් කරන එක. ඉතින් මෙන්න මේ numbers වලින් ඔයාට immigration department එකට සම්බන්ධ වෙන්න පුළුවන්, කතා කරන්න පුළුවන්. ඒ වගේම මේ operating hours වලදී Monday to Friday ඕගලන්ට immigration department එකට දැනුවත් කරන්න පුළුවන් ඔයාගේ passport එක නැති වුණා කියලා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ ළඟම තියෙන police station එකට ගිහිල්ලා ඔයා complaint එකක් දාන්න ඕනේ ඔයාගේ passport එක මෙහෙම නැති වෙලා කියලා. ඊට පස්සේ police station එකෙන් තමයි immigration department එක දැනුවත් කරන්නේ ඔයාගේ මේ passport එක නැති වෙලා ඒක දැන් immigration department එකෙන් දැනුවත් කරනවා immigration department එකට මේ passport එක cancel කරන්න කියලා. ඉතින් දැන් ඇත්තටම දැන් ඔයාගේ passport එක එහෙම නැති වෙලා ඔයා police station එකටත් ගිහිල්ලා ඊට පස්සේ ඒකලා immigration department එකටත් කියලා cancel කරා නම් ඔයාට බෑ ඒ passport එකෙන් කිසිම travel එකක් කරන්න. ඒ කියන්නේ passport එක වළංගු passport එකක් නැති වෙන විදියට තමයි passport එක cancel කරන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට කිසිම හේතුවකින් කිසිම රටකට ඒ passport එකෙන් යන්න බෑ. ඔයගලන්ට අලුත් passport එකක් හදන්න වෙනවා. ඔයගලන්ට ආයි travel කරන්න ඕනේ නම්. ඒ වගේම තමයි ඔයගලන් දැන් passport එක cancel කරායින් පස්සේ automatically ඒක share වෙනවා worldwide. ඒ කියන්නේ මේ misuse එක avoid කරන්න. ඒ කියන්නේ දැන් ඔයා cancel කරා කියලා worldwide ඒක ඔයාගේ passport එක cancel කරපු passport එකක් කියලා worldwide ඒක share වෙනවා information එක. ඒ කියන්නේ automatically. ඉතින් ඒ හින්දා දැන් අපි හිතමු ඔයා complaint එකක් දාලා ඉවරලා ඔයාට ඔයාගේ passport එක කොහේ හරි තිබිලා හම්බ වුණා. ඉතින් එතනදී strongly මම recommend කරන්නේ ඒ passport එක use කරන්න එපා. මොකද දැන් ඔයා complaint එකක් දාලා දැන් procedure එක ගිහිල්ලා තියෙන්නේ. ඉතින් එතනදී ඔයා ඒ passport එක හම්බුණා කියලා ඔයාට ආයි ඒකෙන් travel කරන්න බෑ. unless ඔයා අලුත් passport එකක් හදලා ඒ විදියට ආයි procedure ගත්තොත්. මොකද දැන් අපි සමහරට කලබලයට passport එක නැති වෙලා කියලා අපි complaint කරාන් පස්සේ කොහෙන් හරි අපි අස් කරද්දි හරි මොකක් හරි කරද්දි අපිට passport එක හම්බ වෙන්න තියෙන chance එකකුත් තියෙනවා. ඉතින් එතනදී ඔයා ඒ passport එක use කරන්න යන්නේ එපා. ඔයා අලුත් passport එකකට මාරු වෙන්න පුළුවන්.
හරි. දැන් අපි බලමු ඔයා පිට රටක ඉන්න කෙනෙක් නම් ඔයාගේ passport එක නැති වුණොත් ඔයාට මොන procedure එකද ඔයා පාවිච්චි කරන්න ඕනේ? ඔයාගේ මේ stolen passport එක නැත්නම් lost passport එක ගැන immigration department එක දැනුවත් කරන්න කියලා. මුලින්ම ඔයා කරන්න ඕනේ Department of Immigration එකෙන් stolen or lost Sri Lankan passport complaint form එකක් download කරලා එක fill කරගන්න එක. ඉතින් මේ form එකේ link එක මම description එකේ දාන්නම්. ඉතින් දැන් ඔයගලන්ට මම පෙන්නන්නම් මේ form එකේදී ඔයගලන්ට fill කරන්න ඕනේ මොන detailsද කියලා. ඉතින් මේක තමයි මේ complaint form එක. මේකේදී මුලින්ම ඔයා ප්‍රශ්න අංක 1 විදිහට ඔයා surname එක ඔයාගේ passport එක අනුව, ඒ කියන්නේ කලින් passport එක අනුව surname එක සහ ඔයාගේ first name එක, middle name එක, ඒ වගේම address in the country of residence, ඒ වගේම තමයි ඔයාගේ contact details, ඔයාගේ telephone number එක, ඔයාගේ email address එක සහ ඔයාගේ mobile number එක, ඒ වගේම ඔයාගේ ලංකාවේ address එක සහ තව contact details ඔයාගේ ලංකාවෙත්. ඒ කියන්නේ ඔයාගේ තව email address එකක්, telephone number එකක්, mobile number එකක් ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාගේ නැති වෙච්ච නැත්නම් හොරකම් කරපු passport number එක, ඒ වගේම ඔයාගේ NIC number එක, date of stolen, ඒ කියන්නේ ඒක නැති වෙච්ච දවස සහ කොතනද ඒක නැති වුණේ කියලා සඳහන් කරලා, ඒ වගේම තවත් ඔයාට මීට කලින් ඔයාගේ passports නැති වෙලා තියෙනවද කියලා ටික් කරලා, ඒ කියන්නේ years හරි no හරි එතන ටික් කරලා ඔයාගේ signature එක දාලා ඊට පස්සේ ඔයාට date එක දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ form එක තමයි ඔයා fill කරන්න ඕනේ. ඔයාට මේ ඔයාගේ passport එක නැති වුණා හරි නැත්නම් හොරකම් කරා හරි කියලා. ඉතින් මෙන්න මේ form එක fill කරලා ඒ complaint form එකයි ඔයාගේ police report එකයි ඔයා අරගෙන යන්න ඕනේ ඔයාගේ ළඟම තියෙන Sri Lanka council office එකට. ඉතින් මෙතනදී police report එක ඔයාට ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ළඟම තියෙන police station එකෙන්. ඉතින් ඊට පස්සේ ඒ council office එකෙන් දැනුවත් කරනවා Sri Lanka වල තියෙන immigration department එකට ඔයාගේ passport එක cancel කරන්න, ඔයාගේ passport එක නැති වෙලා කියලා. ඉතින් ඒ විදිහට තමයි මේ procedure එක යන්නේ. ඉතින් ඔයා වෙන රටක ඉන්න කෙනෙක් නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාට තියෙන ළඟම police station එකට ගිහිල්ලා complaint එකක් දාන්න. ඊට පස්සේ download කරගන්න ඔයාගේ ඒ complaint form එක. ඊට පස්සේ දැනුවත් කරන්න ඕනේ ඔයා council office එක. ඊට පස්සේ ඒගොල්ලන් දැනුවත් කරනවා Sri Lanka කාවේ immigration department එක. ඉතින් ඔය විදියට තමයි යන්නේ ඔයාගේ passport එක පිට රටක නැති වුණොත්. ඒ වගේම තමයි අපි හිතමු කාගේ හරි නැති වෙච්ච passport එකක් ඔයාට හම්බුණා. එහෙම ඔයාට හම්බ වුණොත් මම මේ පෙන්න address එකට ඔයාට පුළුවන් mail කරන්න ඒ නැති වෙච්ච passport එක. ඉතින් අන්න ඒ දේත් ඔයාට වැදගත් වෙන. සමහර විට ඔයගලන් බස් වල යන කෙනෙක් නම් සමහර විට බස් එක හරි වැටෙන්න පුළුවන්, නැත්නම් පොදු ස්ථානයක වැටලා ඔයගලන්ට හම්බ වෙන්න පුළුවන් passport එකක්. අන්න එහෙම හම්බ වුණොත් මෙන්න මේ කියන postal address එකට ඔයගලන්ට පුළුවන් address එක දාලා ඔයගලන්ට පුළුවන් mail කරන්න. ඉතින් එතනදී ඒ කෙනාට ඒ passport එක ගොඩක් වැදගත් වෙන හින්දා ඔයගලන්ට එහෙම දෙයක් හම්බුනොත් මේ address එක පාවිච්චි කරලා ඔයගලන්ට පුළුවන් ඒ passport එක අදාළ authority එකට mail කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ සාරාංශයක් විදිහට කියන්න තියෙන්නේ ඔයගලන් report කරපු passport එක නැත්නම් ඔයගලන් නැති වෙලා හොරකම් කරා කියලා report කරපු passport එක කවදාකවත් use කරන්න එපා. ඒ වගේම තමයි ඒ report කරපු passport එක කොයිම වෙලේකවත් valid passport එකක් වෙන්නේ නැහැ ඔයා travel කරද්දී. ඉතින් ඒ වගේම තමයි ඔයා ඒ report කරපු passport එක automatically international Interpol එක through යනවා. ඔයාගේ passport එක valid passport එකක් නෙමෙයි. ඒක ඉතින් ඔයාට කොයිම වෙලේකවත් ඒ passport එක use කරන්න බෑ. ඒ වගේම තමයි දැන් අපි හිතමු ඔයාට කාගේ හරි passport එකක් හම්බ වුණා කියලා. ඉතින් එතකොට මම අර ඉස්සෙල්ලා කියපු mailing address එකට ඔයගලන්ට පුළුවන් තැපැල් කරන්න ඒ passport එක. ඉතින් ඒ හින්දා කොයිම වෙලේකදීවත් validate කරන්න යන්න එපා ඕගලන්ගේ මේ නැති වෙච්ච passport එක. ඉතින් ඒ තමයි summary එකක් විදිහට මේ වීඩියෝ එකෙන් මම ගෙනාවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඕගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා සහ ඕගලන්ට තව කෙනෙක් එක්ක share කරන්න කැමති නම් මේ information මගේ වීඩියෝ එක share කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඕගලන්ගේ ප්‍රශ්න විසඳෙන්නේ නැති කියලා සහ ඒ වගේම තමයි ඕගලන් මගේ channel එකට කැමති නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි තවත් ඕගලන්ට ප්‍රශ්න තියෙනවා නම් මොන හරි passport එක සම්බන්ධව පල්ලෙහාන් comment කරන්න. ඉතින් මම තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙන්න එන්නම්. Thank you so much for watching.